සදහැවතුනි ධර්ම ශ්‍රවණය සඳහා අපි සාදු සිත් පෙරදරිව තැන්පත්ව සෝදානම් වෙමු. අද මේ උතුම් ධර්මානුශාසනාව සඳහා දායකත්වයෙන් කටයුතු කරන්නට යෙදෙන්නේ දකුණු ඇටියාවල දංකටුව පදිංචි දම්සරා ආර්යවංශ සහ ගිහාන් මදුසංග ගම්ලත් ජන අය විසින්. අද දවසේ ලක්හඬ සිත නිවන බුදුබණ සුමදුර ධර්මානුශාසනාව සඳහා අපි ඊතාත්ම ගෞරවයෙන් ඇරයුම් කොට මේ ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කරපා ගන්නට යෙදුනේ කොළඹ 10 සුධර්මාරාම විහාරවාසී ශාස්ත්‍රපති රාජකීය පඬිත ත්‍රිපිටක ධර්මවේදී පූජ්‍ය හසලක සීලවිමල ස්වාමින් වහන්සේ. අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේව ඊතාත්ම ගෞරවයෙන් පිළිගනිමින් සදහැ සිතින් ඇරයුම් කරනවා. මෙසියලු දෙනා වෙනුවෙන් ලක්හඬ සිත නිවන බුදුබණ සුමදුර ධර්මානුශාසනාව පවත්වන හැටියට අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ඒ අපගේ ශාස්ත්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට අප හැම දිනාගේම নমස්කාරය වේවා සුපින්වත්නි ඔබ හැම දිනාම අදත් රාත්‍රියේ ඉතාම ශ්‍රද්ධාවෙන් ධර්ම ශ්‍රවණය කරන්නටයි බණ අහන්නටයි බලාපොරොත්තු වන්නේ ඔබේ ජීවිතයට ධර්මයේ පිහිට පිලිසරණ රැකවරණීය සැලසේවා කියලා ඔබට ප්‍රථමයෙන් අපි ආශිංසනය කරනවා පින්වත්නි එදිනෙදා ගතවන ජීවිතයේ තුල භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයෙන් බලනකොට අපට වඩාත් සංවේදී වෙන කාරණිය තමයි අප හැම දිනාටම පවතින පිලිසරණ පවතින්නේ ඒ භාග්‍යවතුන් වහන්සේ පෙන්වා දෙන වැඩපිළිවෙලට අනුව තමන්ගේ මනස සුරක්ෂිත කර ගැනීම තුලයි මනස රැක ගන්න විදිහ ගැන තමයි බුදුරජාණන් වහන්සේ නානා පරියායෙන් අපට උගන්වන්නේ විමුක්තිය කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම මනෝමූලික තත්වයක් මනස මුල් කරගත්ත ආධ්‍යාත්මික ප්‍රවේශයක් තමයි විමුක්තිය කියලා කියන්නේ විමුක්තිගාමි වැඩපිළිවෙල කියලා කියන්නේම ඒ බඳු ප්‍රවේශයක් මනස රැකගන්නේ නැතුව මනස සුරක්ෂිත කරගන්නේ නැතුව මේ භෞතික ක්‍රියාවලිය තුල ආටෝප සාටෝපත් එක්ක අපි ගනුදුනු කළාට ශක්තිමත් බුද්ධ ශ්‍රාවකෙක් වන්න පුළුවන්කමක් නැහැ ශක්තිමත් බුද්ධ ශ්‍රාවකයෙකුගේ පිළිවෙත තමයි හැම වෙලාවකම ලෝකේ පටිච්ච සමුප්පන්නෝ බලනවා තමන්ව පරිස්සම් කරගනිමින් ලෝකේ දිහා බලන්න පෙළඹෙන්නේ සැබෑ බුද්ධ ශ්‍රාවක භාවයක් තියෙන මිනිසෙක් විතරයි මොකද සැබෑ බුද්ධ ශ්‍රාවකේ හැම වෙලාවකම ආත්මార్థේ පිනිසවත් තමන්ව විනාශ කරගන්න තැනකට පෙළඹෙන්නේ නැහැ පරාර්ථේ පිනිසවත් තමන්ව විනාශ කරගන්න තැනකට පෙළඹෙන්නේ නැහැ දැන් ගොඩාක් දෙනෙක් අපට තේරෙනවා මිනිස්සුන්ගේ දෛනික චර්යාව දිහා බලනකොට ඒ අය ඕනෑම දෙයක් කරනවා තමන්ගේ හිතවතුන් වෙනුවෙන් තමන්ගේ දරුවන් වෙනුවෙන් තමන්ගේ ඥාතිවරු වෙනුවෙන් ඕනෑම අකුසලයක් වුණත් කරන්න පෙළඹෙන්න බැරි කමක් නැහැ දැන් මේ විදිහට බලනකොට අපට තේරෙන එක්තරා දෙයක් තමයි ලෝකයේ හැම වෙලාවකම තමන්ව පරිස්සම් කරගනිමින් ලෝකේ දිහා බලන ශ්‍රාවකයන්ගේ විශාල හිගයක් ලෝකේ පවතිනවා ඒ කාරණේම අපට තේරෙනවා
තමන්ව පරිස්සම් කරන ශ්‍රාවකයන් පරිස්සම් කරගන්න ශ්‍රාවකයන්ගේ විශාල අඩුපාඩුවක්. දැන් අද අපි ඔබට දේශනාවෙන් මතක් කරන්නේ අපේ දෛනික චර්යාව තුළ මේ ලැබුණු නව කාල පරාසය තුළ සැබෑ බුද්ධ ශ්‍රාවකෙක් විදියට තමන්ව ප්‍රවේශම් කරගන්න ශ්‍රාවකෙක් වීම වැදගත් කියලයි. දැන් තමන්ව ප්‍රවේශම් කරගන්න ශ්‍රාවකෙක් ලෝකේ පටිච්ච සමුප්පන්නව බලනවා කියලා අපි මතක් කළානේ. ඒක මේ වගේ අර සංයුක්ත නිකායේ ඔකට හරිම ලස්සන දේශනාවක් තියෙනවා උන්නාභ සූත්‍රය. උන්නාභ සූත්‍රයේ භාග්‍යවතුන් වහන්සේ අපට පෙන්වා දෙන්නේ පින්වත් මහණෙනි මේ වෙන්වෙන් වශයෙන් විශේෂවන වෙන්වෙන් ගෝචරයන් තියෙන පංචේන්ද්‍රයන්ට පිහිට කුමක්ද කියලා දන්නවද කියලා අහනවා. ඒ කියන්නේ වෙන්වෙන් විශේෂ පරාසයන් තමයි මුණ ගැහෙන්නේ පංචේන්ද්‍රයන්ට. ඉන්ද්‍රිය පංචකයට ගෝචර වෙන්නේ එකම ආකෘතිය දේවල් නිමි. ඇහැට රූප පෙනුනට ඇහැට සද්ද ඇහෙන්නේ නැහැ. කනට ශබ්ද ඇහුනට කනට රූප පේන්නේ නැහැ. කනට ගඳ සුවඳ දැනෙන්නේ නැහැ. එතකොට අපිට තේරෙනවා මේ ඇස කන නාසය දිව කය කියන මේ පංච ඉන්ද්‍රියන්ට ගෝචර වන විෂය පරාසයන් ඒ ඒ විෂය පතයන් වල සමතාවයක් එකින් එකට සමාන වන බවක් නැහැ විසමපාති බවක් තියෙන්නේ. ඇස කන නාසය දිව කය කියන ස්වභාවයේ ඇසුරෙන් ඇතුළට ගන්න සියලු සංවේදනාවල විවිධත්වයක් පවතිනවා. දැන් භාග්‍යවතුන් වහන්සේ විමසනවා පින්වත් මහණෙනි වෙන්වෙන් වශයෙන් විශේෂ තියෙන පංචේන්ද්‍රයන්ට පිහිට කුමක්ද කියලා දන්නවද කියලා. ඇත්තටම මෙතන මේ කාරණේ මේ විදිහට මතු වුණාට උන්නාභ කියලා එක්තරා පුද්ගලයෙක් තමයි බුදුරජාණන් වහන්සේගෙන් ඍජුව මේ කතාව අහන්නේ. එතකොට පොදුවේ සංගයය ඉලක්ක කරගෙන උන්වහන්සේගේ පිළිතුරයි සපයන්නේ. දැන් උන්නාභ කෙලින්ම අහන්නේ වෙන්වෙන් විශේෂ තියෙන පංචේන්ද්‍රයන්ට පිහිට මොකද්ද කියලා ඔබ වහන්සේ මට කියන්න කියලා. එතකොට උන්වහන්සේ මතක් කරනවා මනෝ පටිසරණං වෙන්වෙන් විශේෂ ඇති පංච ඉන්ද්‍රයන්ට පිහිට තමයි උන්නාභ මනස මනසයි පිළිසරණ වෙන්නේ. ඊට පස්සේ ඔහු ආයෙත් විමසනවා හොඳයි වෙන්වෙන් ගෝචර තියෙන පංචේන්ද්‍රයන්ට පිළිසරණ මනස නම් මනසට පිළිසරණ මොකද්ද කියලා ඔහු විමසනවා. ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පින්වත් උන්නාභ මේ මනසත් නිකම්ම පවතිනව නෙමෙයි මනසත් යමක් පිළිසරණ කරගෙනයි පවතින්නේ. මනංච කෝ බ්‍රාහ්මණ සතිපටි සරණං පින්වත් උන්නාභ මනසට පිළිසරණ සිහිය කියනවා. සිහිය පිළිසරණ කරගෙන තමයි මනස පවතින්නේ කියනවා. මනංච කෝ බ්‍රාහ්මණ සතිපටි සරණං සිහිය නැති වුණොත් දැන් අපිට තේරෙනවා මේ සිහිය නැති වුණොත් එහෙම වුණොත් පංචේ ඉන්ද්‍රියන් තුලත් Tamange මනස තුලත් විශාල ව්‍යාකූල තත්ත්වයක් ගොඩනගෙන්න පුළුවන්. දැන් ලෝකේ සියලු අත්දැකීම් වල ආකෘතිය දිහා බලනකොට තේරෙන්නේ ගොඩක් දෙනෙකුට Tamange පැත්තේ පවතින සිහියක් නැතිකම. ඒ කියන්නේ ගොඩාක් දෙනෙක්ගේ සිහිය Taman තුල පවත්වාගෙන යාම පිණිස පරිස්සම් වුණු සිහියක් නැහැ. පරිස්සම් වුණු සතියක් නැහැ. ඊට පස්සේ භාගතුන් වහන්සේ විමසනවා සතියාකෝ බ්‍රාහ්මණ විමුක්ති පරිසරණ. ඔහු විමසනවා ස්වාමීනි මේ සතියට පිළිසරණ මොකද්ද? ඒ වෙලාවේ උන්වහන්සේ මතක් කරනවා සතියාකෝ බ්‍රාහ්මණ විමුක්ති පරිසරණ සිහියට විමුක්තියයි පිළිසරණ කියලා. ඊට පස්සේ ඔහු අහනවා විමුක්තියට පිළිසරණ මොකද්ද කියලා. විමුක්තියාකෝ බ්‍රාහ්මණ නිබ්බාන පරිසරණ විමුක්තියට පිළිසරණ නිබ්බාන කියනවා. මේ විදිහට බලනකොට අපට තේරෙනවා මේ මනස පිළිසරණ කරගෙන ඉන්න ශ්‍රාවකයේ කැම වෙලාවකම සිහිය පරිස්සම් කරගන්න ඕන. ඒ සිහිය පරිස්සම් නොවන ශ්‍රාවකයෙකුට විමුක්තියවත් ස්පර්ශ කරන්න බෑ. මේ ප්‍රාථමික අවධිය විදියට පෙන්වන්නේ යම් කෙනෙක්ගේ ජීවිතය තුළ පංචේන්ද්‍රයන්ට පිළිසරණක් නැති වුණොත් එහෙම ඉන්ද්‍රියන් මුල් කරගෙන ඕනම අකුසලයකට එයා රිංගන්න පුළුවන්. ඕනෑම අකුසල් පතේකට ඔහු වැටෙන්න පුළුවන්. මොකද ඔහු මනස ගැනවත් සිහිය ගැනවත් මුකුත් දන්නේ නැහැ. මනස ගැනයි සිහිය ගැනයි දන්න ශ්‍රාවකයෙක් හැම වෙලාවකම තමන්ව පරිස්සම් කරගන්න තැනකට තමන්ගේ ජීවිතේ ගොඩනගා ගන්නවා. තමන්ව පරිස්සම් කරගන්න ශ්‍රාවකයෙක් හැම වෙලාවකම තමන්ගේ හිත රැක ගැනීම පිණිස සිහිය පිහිටුවා ගැනීම පිණිස චිත්ත ඒකාග්‍රතාවයේ පිණිස විවිධාකාර පියවරවල් වලට අනුගත වෙනවා. ලෝකේ
තමන්ගේ හිත පරිස්සම් කරගන්න ප්‍රබලම ක්‍රමවේදයේ විදියට භාග්‍යවතුන් වහන්සේ නමක් පෙන්නන භාවනාව පිළිබඳ ලෝකයේම උනන්දුවක් දක්වද්දී සාම්ප්‍රදායික බෞද්ධ සීමාවේ ඉන්න ශ්‍රාවකයෙකුට එය ඉතා වැදගත් අවස්ථාවක් විදියට නොපෙනෙන්නත් පුළුවන්. එකට හේතුව තමයි ඔහුට වැදගත්ම දේ විදියට පේන්නේ වත් පිළිවෙත් ටික පුද පූජා ටික මේ මාස්පතා දින දන් මුරය ඒ වගේම බුද්ධ පූජාව තියෙන පැන් වීදුරුවක් පූජා කරන මේ විදියේ ඊටාම ප්‍රාථමික දේවල් ටිකක් අපි තුල පවතින දේවල් මේවා ඔක්කොම වැදගත් දේවල් මේ වැදගත් දේවල් කියලා හිතාගෙන අපි මේ ටික ඔක්කොම කර කර ඉන්න එකේ අවුලක් තමයි අපට නම් තියෙන්නේ මං කියන්නේ මේ බුද්ධ පූජා වත් පිළිවෙත් සියල්ලම වෙනදාටත් වඩා උද්‍යෝගයෙන් වෙනදාටත් වඩා උනන්දුවෙන් කරන්න කියලායි අපි හැමදාම කියන්නේ. නමුත් ඒ ටික ඔක්කොම කරන ගමන් හිත පරිස්සම් කරගන්න වැඩපිළිවෙලක් හදාගන්න. දැන් බුද්ධ ශ්‍රාවකෙක් මෙබඳු කල්පනාවක් සහිත විය යුතුයි. ඔබ කවදාවත් හිතලා තියනවද මේ ගමන ඇතුළත මගේ කය කොයිතරම් දූෂණය වුණාද? මේ කය දූෂණය වීමත් එක්ක මේ මගේ මනස කොයිතරම් දූෂණය වුණාද කියලා මෙන්න මේ උභයාන්තයේම හිතලා තියනවද කවදාවත්? කවදාහරි ඔබට කල්පනා වෙලා තියෙනවද මගේ මේ ඇඟ වගේම මගේ හිතත් දූෂණය වෙනවා මගේ හිතත් දූෂණය වුණා මම මේ හිතත් පිරිසුදු කරගන්න ඕන කියලා ඒකට වැඩපිළිවෙලක් තිබුණද නැහැ මිනිස්සු හැමදාමත් ඇඟ ගැන හිතනවා මිනිස්සු හිත ගැන හිතන්නේ නැහැ හිත ගැන හිතන ශ්‍රාවකෙක් බිහි වෙන තාක්කල් නිවන කියන්නේ හීනයක් සෝතාපන්න තත්වය කියන්නේ සිහිනයක් එය සිහිනයක් විදියට පවතිනවා විනායක කිසි දවසක සැබෑ වෙන්නේ නැහැ. එතකොට සැබෑ වීම පිණිස මේ සිහිනය ඔබ හිත පරිස්සම් කරගන්න වැඩපිළිවෙලකට අවතීර්ණ විය යුතුයි. හිත පරිස්සම් කරගන්න කියලා ගොඩාක් දෙනෙක් මේ තමන් ගත කරන ජීවිතෙන් පරිබාහිරව වෙනත් ජීවිතයකට විවෘත වෙන්න උත්සාහ කරන බවක් අපට පේනවා. සමහර අය ටිකක් කැලෑවලට යන්න බලනවා, ආරණ්‍යවලට යන්න බලනවා. කුටියක් හොයාගෙන ටිකක් කාලයක් ඉන්න හිතනවා ඇත්තටම ඉතාලම හොඳ අවස්ථාවක් ඒක සාමාන්‍ය මිනිස්සෙක් එවැනි අදහසක් ඇති කරගෙන හුදෙකලාවේ ගුණධර්ම දියුණු කරන්න ඕන දවසක් දෙකක් හරි කියලා හිතනවා නම් හොඳයි හැබැයි ඒ හුදෙකලාවේ වාසය කරලා නැවතත් ගෙදරට ආවහම ගෙදර ආයෙත් පරණ ලොඩු ටිකත් එක්ක නම් ගනුදෙනුව හැදෙන්නේ පරණ කුණු දූවිලි ටිකත් එක්ක නම් ගනුදෙනුව හැදෙන්නේ එවැනි පරණ රොඩුත් එක්ක ගනුදෙනු කරන ශ්‍රාවකේකට අර හිත හදා ගැනීම පිණිස අවුරුද්දටම සතියක් දවසක් දෙකක් වෙන් කරගත්ත මිනිස්සෙගේ ඒ ප්‍රතිලාභය කොයිතරම් උපකාර කරගන්න පුළුවන් වෙයිද කියලා මට නම් තේරෙන්නේ නැහැ. ඒ නිසා අපි පුළුවන් තරම් හැම වෙලාවකම අපි දක්ෂ විය යුතුයි මේ එදිනෙදා ගතවන ජීවිතයේදී Tamange හිත කිලිටි වෙන්න පුළුවන් ඒක ඊටාම සාමාන්‍ය තත්ත්වයක්. එවැනි හිත කිලිටි වෙනකොට කිලිටි වෙච්ච තැනම හිත පිරිසුදු කර ගැනීම පිණිස වැඩපිළිවෙලක් තියෙන්න ඕන. පින්වත්නි ඔබ දන්නවා ඇති දැන් සාමාන්‍යයෙන් ඔබ අඳින රෙදි කෑල්ලක රෙද්දක කොටසක ඒ රෙදි කෑල්ල ටිකක් ජරා වුණොත් ඒ රෙදි කෑල්ල මොකක් හරි ලේ පැල්ලමක් හරි එහෙමත් නැත්නම් කහට පැල්ලමක් හරි මොනවා හරි පැල්ලමක් ඇති වුණොත් රෙදි කෑල්ලක ඒ පැල්ලම ඒ වෙලාවෙම ඉවත් කරගන්න බැරි වුණොත් මොනවාරි කහට පැල්ලන් එහෙම ඇඳුම් වල හිටිනවනේ සමහර විට කැපුමක් නිසා තුවාල වීමක් නිසා මොකක් හරි තමන්ගේ කමිසයක් ඇඳුමක් ලේ වලින් තෙත් වෙන්න පුළුවන් හැබැයි ඒ වෙලාවෙම ඒ රෙදි කෑල්ල ඒ ඇඳුම පිරිසුදු කරගන්න ඒ රෙදි කෑල්ල කිලිටි වුණාට පස්සේ ඒ පුද්ගලයාට බැරි වුණොත් එයා ඒ ගැන වඩාත් උනන්දු නොවුනොත් එහෙම ඒ රෙදි කෑල්ලේ හිටින කහට පැල්ලම නැවත කොච්චර හේදුවත් ඉතාම හොඳින් පිරිසුදු කාරක යොදලා ඉතා හොඳ පිරිසුදු කාරකයක් යොදලා හේදුවත් ඉතාම අමාරුයි හොදගන්න හේතුව තමයි ඒ අර අලුත් පිට තමයි ඕනෑම රෙද්දක හිටින කහට පැල්ලමක් අයින් කරගන්න පහසු වෙන එක පරණ වෙනකොට මොනතරම් හොඳ මොන විදියේ රසායනික ක්‍රියාවලියක් මත හදාපු පිරිසුදු කාරකයක් පාවිච්චි කළත් ඒක පිරිසුදු කරගන්න එක හරිම අමාරුයි. හේතුව තමයි ඒ කහට පැල්ලම වඩාත් පරණ වෙලා. දැන් මේකෙන් මේ කතාවස්සේ තියෙනවා මේ ජීවිතයේ ගලපාගත යුතු වැඩපිළිවෙලට අදාළ උපකාරාර්ථයක්. ඒ තමයි පින්වත්නි ඔබ තුල මොකක් හෝ නියම් මානසික වශයෙන් කෙලෙස් ධර්මයක් හටගත්තොත් මානසික වශයෙන් දූෂණය වුණොත්
මානසික වශයෙන් ඔබ තුල කඩාවැටීමක් ඇති වුණොත් මේ දිනදා ගමන් බිමන් යද්දී පාරේ මිනිස්සු එක ගනුදෙනු කරද්දී පාරේ යනිනකොට මිනිස්සු ඇසුරු කරද්දී මේ හැම වෙලාවකම පින්වත්නි අපේ ජීවිතය තුල අපි අත්දකින ලෝකය තුල ඒ හැම අවස්ථාවක් තුලදීම අපට වෙන දෙයක් තමයි ඒ ඒ මොහොතේ අපේ හිත නානා පරයායේ කෙලස් ධර්ම වලින් දූෂණය වෙනවා අනේ දූෂණී වෙච්ච තැනම අර ගමනක් ගිහින් ඇවිල්ලා ඇඟ හොද ගන්නවා වගේ හිතත් පොඩ්ඩක් මගේ හිත මේ විදියට දූෂණී වුණා නේද මේකට විකල්පයක් විදියට මම පොඩි ආධ්‍යාත්මික වැඩපිළිවෙලක් සරල භාවනාමය ක්‍රමයකට අවතීර්ණය විය යුතුයි මම්මී ඇතිවෙච්ච කෙලස් ධර්මී තව දුරටත් වර්ධනය වෙන්න මෝරන්න ඉඩ නොදී මේක හොඳින් දැකලා ඉන්ද්‍රිය සංවරය හදාගෙන ඒ ඉන්ද්‍රිය සංවරය වගේම ඉතා හොඳ මානසික ඉවසීමකින් ඒ වගේම දුරු කිරීමකින් වැඩිමකින් මේක අයින් කර ගන්න ඕන නේද කියන අදහස හැම බුද්ධ ශ්‍රාවකෙක් තුලම තිබුණොත් එහෙම අර කහට පැල්ලමක් පරණ වුණා වගේ කෙලස් Tamange හදවත තුල පල් වෙන එකක් නැහැ කෙලස් පල්ලුනොත් ඒකේ භයානකම අවස්ථාව තමයි මේ ඇඳුමක් නම් ඒක කිලිටි වෙලා නම් එහි බරපතල විදියට කහට පැල්ලමක් හිටලා නම් ඒ ඇඳුම පොඩ්ඩක් පැත්තකට කරන්න පුළුවන් ඇඳුම අයින් කරලා දාන්න පුළුවන් හැබැයි ඇඳුමක් එහෙම කරන්න පුළුවන් වුණාට ඔබේ හිත එහෙම කරන්න පුළුවන් කමක් නැහැ ඔබේ හිත යම් තැනක දූෂණය වුණොත් ඒ හිතේ දූෂණය වීමේ අවදානම් අවස්ථාව තමයි ඔබගේ ජීවිතය මරණයත් සමග නිරයට උනත් විවෘත වෙලා යන්න පුළුවන් නිරයට උනත් විවෘත වෙලා යන්න පුළුවන් නිසයි ඔබ මේ මොහොතේ වඩාත් ඔබ පරිස්සම් කරගත යුතු වන්නේ දැන් මේ අද මම ඔබට යම් කාරණයක් මතු කරනවා සමාධි භාවනා සූත්‍රය ඇතුළු ඇසුරෙන් සංයුක්ත නිකාය කන්දක වර්ගයේ භාග්‍යවතුන් වහන්සේ මතක් කරනවා සමාධින් භික්කවේ භාවයේත සමාහිතෝ භික්කවේ භික්ඛු යථා භූතං පජානාති කිංච යථා භූතං පජානාති රූපස්ස සමුදයං ච අත්ංගමං ච වේදනාය සමුදයං ච අත්ංගමං ච සංඥාය සමුදයං ච අත්ංගමං ච සංකාරාණං සමුදයං ච අත්ංගමං ච විඥානස්ස සමුදයං ච අත්ංගමං ච පින්වත් මහණෙනි මේ සමාධිය දියුණු කරගන්න මේ සමාහිත බවක් හිතේ හදාගන්න හැම කුසල් සිතකම එකඟතාවයක් තියාගන්න දැන් සමාධිය කියන එක පිළිබඳ ඉතින් ආධ්‍යාත්මික ලෝකයෙන් බලනකොට නිවන සම්බන්ධව ශ්‍රාවකෙක් නිවන පැත්තට යන ශ්‍රාවකයෙකුට නම් යටත් පිරිසෙන් පළවෙනි ධ්‍යානෙවත් මෙතන සමාධිය අර්ථවත් කරනවා එදිනෙදා ජීවිතයේ ගෙවන සාමාන්‍ය ශ්‍රාවකෙක් සමාධිය ගැන යම් පරිකල්පනයක් හදාගන්නවා නම් එවැනි ශ්‍රාවකයෙකුට අප සමාධිය පිළිබඳ සිහි කරන්නේ හැම කුසල් සිතකම හිතේ එකඟතාවයක් හදාගන්න කියලයි එතනදී මේ සතර සම්‍යප්ප්‍රදාන වීරිය කියන කාරණය අපට හරීම වැදගත් දෙයක් හේතුව තමයි මේ උපන් කුසලය තුල එක දිගට පවත්වාගෙන යන ශ්‍රාවකෙක් වීම මිකල සමාජයට ඉතාම වැදගත් නූපන් කුසලය නූපදවන ශ්‍රාවකෙක් වීම මිකල සමාජයට ඉතාම වැදගත් ඒ වගේම නූපන් කුසලයක් තියෙනවා නම් ඊය නැවත නැවත විමස විමසා හොයමින් ගවේෂණය කරමින් ඒ වගේම වඩාත් සංවේදී වෙමින් එය හාරවුස්ස අවුස්ස හොයා බලන එක වැදගත් ඒ වගේම උපන් අකුසලයක් පවතිනවා නම් ඒ උපන් අකුසලය සම්පූර්ණයෙන්ම දුරු කරලා දාන මට්ටමට හිත සකස් කර ගැනීම වැදගත් ඇතරම උපන් කුසලයක් තියෙන කෙනෙකුට නූපන් කුසලයේ කුමක්ද කියලා ලෝකයේ කෙනෙක් කල්පනා කරන්න පුළුවන් සාමාන්‍ය පෘථග්ජන ශ්‍රාවකයෙකුට විදර්ශනා ඥානී කියන්නේ නූපන් කුසලයක් පින්වත්නි ඒ වගේම යම් කෙනෙක් බණ භාවනා කරන කෙනෙකුට සමාධියක් ඉපදිලා නැත්නම් සමාධි මාත්‍රයක්වත් නැත්නම් එයාට ඒ සමාධි මාත්‍රයේ නූපන් කුසලයක් අන්න ඒ විදිහේ ගැඹුරෙන් මේක දිහා බලන්න තවත් ගැඹුරට යනවා නම් සෝතාපන්න වුණු ශ්‍රාවකයෙකුට සකදාගාමි වීම කියන්නේ නූපන් කුසලයක් ඒක උපද්දව ගැනීම පිණිසයි එතන වීරිය තියෙන්න ඕන සකදාගාමි වුණ ශ්‍රාවකයෙකුට අනාගාමි වීම කියන්නේ නූපන් කුසලයක් එය උපදවා ගැනීම පිණිසයි ඔහු කටයුතු කරන්න ඕන අනාගාමි වෙච්ච ශ්‍රාවකයෙකුට අරහත් සිත කියන්නේ නූපන් කුසලයක් එය උපදවා ගැනීම පිණිසයි දක්ෂ වෙන්න ඕන අර උපන් කුසලයේ පවත්වාගෙන යන ගමන් නූපන් කුසලයක් උපද්දව ගන්න වීරිය කරන්න ඕන ඒක ඊටාම ලේසි කියලා අද වගේ සමාජයක අපි හිතන්නේ නැහැ
පළවෙනි ධ්‍යානෙ උපන්නා නම් ඒ පළවෙනි ධ්‍යානෙ උපන් ශ්‍රාවකයා දෙවෙනි ධ්‍යානෙ උපදවා ගැනීම පිණිසයි වීරිය කරන්න ඕන. දැන් අද වෙන්නේ උපන් කුසලයේ පවත්වාගෙන යන්න දක්ෂ නැ නූපන් කුසලයේ උපද්දව ගන්න දක්ෂ නැ. එවැනි ගැඹුරු තද නිින්දකට වැටිලා ඉන්න මිනිස්සෙකුට මේ ධර්මී නැමැති ශබ්දේ මුල් කරගෙන ලෝකේ මායාවක් බව තේරුම් අරගෙන මිරිඟුවක් බව තේරුම් අරගෙන අවදි වෙන්න පුළුවන්. මෙතන පවතින කුසලයේ පවත්ව ගන්න බෑ කියලා කියන්නේ ගොඩාක් දෙනෙක් උපන් කුසලයේ පවත්වාගෙන යන්න දක්ෂ නැහැ. කුසලයක් උපන්නට පස්සේ ඒ උපන් කුසලයේ තුල එක දිගට ශක්තිමත්ව ඉදිරියට යෑමේ කුසලතාවයක් අද ඉන්න බොහෝ දෙනෙකුට නැහැ. ඒක හරියට මේ වගේ දැන් අර වතුරෙන් උඩට ආපු මිනිහා උඩට ආවට වඩා ඉක්මනට යට යනවා කියනවා. තව මිනිහෙක් ඉන්නවලු වතුරෙන් උඩට ඇවිල්ලා යට යන්නෙත් නෑ කකුල් වලින් අත් වලින් ගගහා එහෙම උඩ ඉන්නවලු. හැබැයි අර යට යන මිනිස්සයාට වඩා යා හොඳයි. අර උපන් කුසලයක් තියනවනම් ඒකේ වැඩි දියුණු වීමකුත් නෑ. හැබැයි ආයේ කුසලෙන් පිරිහිලා යාමකුත් නෑ. හැබැයි ඉතින් එවන කුසලයකනුත් මහලුකු ප්‍රයෝජනයක් නෑ. උපන් කුසලය පවත්වගෙන යනවා. හැබැයි අර නූපන් කුසලයේ උපද්දවන්න එතන වීරියක් නෑ. තවත් මිනිස්සෙක් ඉන්නවලු වතුරෙන් උඩට එනවා. ඇවිල්ලා වටපිට බලනවා. අන්න එතන නූපන් කුසලය හොයන ගතියක් ඉපදුනේ නැති කුසලය ගවේෂණය කරන ගතියක් අර වටපිට බලන මිනිස්සයා තුල පේනවා. එතනින් තමයි යා වටපිට බලනකොට දූපත පේනවා. දූපත කරා පියමන් කරන්න දූපත කරා පිහිනන්න පටන් ගන්න. එතන මේ ක්‍රියාවලිය ඇස්සේ නූපන් කුසලයක් ඔබ තුල තියෙනවා නම් ඒක උපද්දව ගැනීම පිණිස වීරිය කළ යුතුයි. ආධ්‍යාත්මික ඉලක්කයේ පිණිස මොනවද නූපන් කුසල් කියලා හොයලා බලන්න. භාවනා කරනවා භාවනා කරනවා චිත්ත සමාධියක් නැත්තම් භාවනාව කියන්නේ ඔබ තුල උපන් ඊතා ශක්තිමත් කුසල බීජයක්. ඒ කුසල බීජය පැලවි කර ගැනීම පිණිස ඔබට දැන් වීරියක් තිබිය යුතුයි. ඔබ දැන් එහෙමනම් සමාධිය පිණිස වීරිය කළ යුතුයි. හිතේ සමාහිත බවක් පිණිස ඔබ දැන් මේ මොහොතේ වීරිය කරන්න පටන් ගන්න ඕන. එතකොට එවැනි උපන් කුසලය තුල ශක්තිමත් වෙමින් නූපන් කුසලය අවුස්සා අවුස්සා උපද්දව ගන්න ශ්‍රාවකෙක් වීම පිණිසයි භාග්‍යවතුන් වහන්සේ මෙතනදී අපට ධර්මීය පැහැදිලි කරන්නේ. බුදුරජාණන් වහන්සේ මතක් කරනවා පින්වත් මහණෙනි මේ සමාධිය දියුණු කරගන්න කියනවා. කොහොමද දියුණු කරගන්නේ? භාවේත සමාහිතෝ භික්කවේ බික්කු යථාභූතං පජානාති. පින්වත් මහණෙනි චිත්ත සමාධිය ඇති තැනක තමයි යථාභූත ඥානය අවබෝධ කරනවා කියලා කියන්නේ. ලෝකේ ඇත්ත කතාවක් තියෙනවා නම් ඒ ලෝකේ ඇත්ත කතාව අවබෝධ කරන මිනිහෙක් ඒ ඇත්ත කතාවට විවෘත වෙන මිනිස්සෙක් හැමදාමත් ඇත්තට කැමති වෙන මිනිස්සෙක් ලෝකේ යථාභූත කතාව යථාභූතං පජානාති කියන ස්වභාවය ඇත්ත කතාව තේරුම් ගැනීම පිණිස දක්ෂ වෙනවා. ඇත්ත කතාව තේරුම් ගන්න උදව් වෙන්නේ හිතේ සමාධිය. කොහොමද හේතු වෙන්නේ? සමාධින් භික්කවේ භාවේත සමාහිතෝ භික්කවේ බික්කෝ යථාභූතං පජානාති. සමාධිය දියුණු කරගන්න එවැනි චිත්ත සමාධියක් දියුණු කරගන්නකොට අර කුසල්සිතේ පවතින එකඟතාවයේ මුල් කරගෙන එයා යථාභූතය අවබෝධ කරනවා. කවර යථාභූතයක්ද? මොකද්ද මේ ලෝකේ ඇත්ත කතාව? දැන් මේ ඇත්ත කතාව කියලා කිව්වට මොනවද ලෝකේ ඇත්ත කතාව? ඉලක්කගතයි ඇත්ත කතාව බුද්ධ ශ්‍රාවකයෙකුට. මොනවද ඇත්ත කතාව? රූපස්ස සමුදයංච අත්තංගමංච රූපේ හට ගැනීමයි නිරුද්ධ වීමයි දැනගන්න ඕනේ. ඒක තමයි ලෝකේ බුද්ධ ශ්‍රාවකෙක් දැනගන්න ඕනේ ඇත්ත කතාව. වේදනාය සමුදයංච අත්තංගමංච වේදනාව පිළිබඳ හට ගැනීමයි නිරුද්ධ වීමයි දැනගන්න ඕනේ. සඤ්ඤාය සමුදයංච අත්තංගමංච හඳුනාගත් සංඥාවන්ගේ ඇත්ත කතාව. ඒ කියන්නේ රූප සංඥා, ශබ්ද සංඥා, ගන්ධ සංඥා ආදී වශයෙන් ඔබ තුල ඇතිවෙච්ච සංඥාවන්ගේ ඇත්ත කතාව යත හට ගැනීමයි නිරුද්ධ වීමයි දැන ගැනීම තමයි ඇත්ත කතාව දැන ගැනීම. සංඛාරාණං සමුදයංච අත්තංගමංච හඳුනාගත් දේවල් වලට අනුව ඒ පුද්ගලයාගේ හිතේ ඇතිවෙන සිතුවිලි වල සංස්කාරයන්ගේ හට ගැනීමයි නිරුද්ධ වීමයි ඒ පුද්ගලයා තුල ඇතිවෙන චිත්තචෛතසික ධර්මයන්ගේ හට ගැනීමයි නිරුද්ධ වීමයි අවබෝධ කරන්න ඕන කියනවා. විඥානස්ස සමුදයංච අත්තංගමංච ඒ විඥානේ හට ගැනීමයි නිරුද්ධ වීමයි අවබෝධ කරගන්න ඕන කියනවා. අනේ අවබෝධ කර ගැනීම තමයි යථාභූතං පජානාති. කියන්නේ ඇත්ත කතාව යථාභූත කතාව ඇත්ත ඇති සැටියෙන් දැනගත යුතු දේ දැනගත්තා කියලා කියන්නේ. ඒතර කෙනෙක් කියන්න පුළුවන් ලෝකේ ඇත්ත ඕකමද? ඔయిత වඩා ඇත්ත ලෝකේ නැද්ද? ඔయిత වඩා ඇත්ත ලෝකේ පවතින බැරිද?
ඔయిత වඩා ඇත්ත තියෙනවා නම් ඒක කොහෙද තියෙන්නේ පින්වත්නි මේ ලෝකේ ලඟු කරලා දැක්කොත් මේක තමයි සත්‍ය අතීතයේ සත්‍යයක් තියෙනවා කියලා ඔබ හිතනවා නම් අතීතයේ මේ රූප වේදනා සංඥා සංකාර විඥාන වලට වඩා වෙනත් මොනවා හරි තිබුණා කියලා හිතෙනවා නම් අනාගතේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධ ධර්ම වලට වඩා වැඩි යමක් අනාගතේ තියෙනවා කියලා හිතනවා නම් එහෙම හිතන ශ්‍රාවකයෙකුට එබඳු දෙයක් කිසි කාලක කිසි දවසක මුණ ගැහෙන්නේ නැහැ. ඇයිද එහෙම මුණ ගැහෙන්නේ නැත්තේ පින්වත්නි? මුණ ගැහෙන්නේ නැත්තේ ඔය ටිකම තමයි අතීතයේ සකස් වුනේ පංචස්කන්ධ ධර්මයක්. අනාගතෙත් සකස් වෙන්නේ පංචස්කන්ධ ධර්මයක්. අතීතේ අනාගතේ සකස් වෙන්නේ පංචස්කන්ධ ධර්මයක් නම් ඊට වඩා එය විනා වෙන දෙයක් ලෝකේ හම්බ වෙන්නේ නැහැ. දැන් ඔක ඔබට තේරෙන්න කිව්වොත් අතීතේ මොනවා හරි අත්දැකීමක් ඔබ කල්පනා කරනවා කියලා හිතන්න. පින්වත්නි පංචස්කන්ධයකනේ කල්පනා කරන්න වෙන්නේ. බලන්න එක්කෝ අතීත රූපයක් ගැනයි කල්පනා කරන්නේ. ඒක දුර වෙන්නත් පුළුවන්, ළඟ වෙන්නත් පුළුවන්, සියුම් වෙන්නත් පුළුවන්, ගොරෝසු වෙන්නත් පුළුවන්, ඒ වගේම ඕලාරික වෙන්නත් පුළුවන්, සුකුම වෙන්නත් පුළුවන්. මේ විදියට පින්වත්නි එක්කෝ අතීතයේ දැකපු රූපයක් ගැනනේ කල්පනා කරන්න වෙන්නේ. එක්කෝ අතීතයේ විඳපු වේදනාවක්නේ කල්පනා කරන්න වෙන්නේ. ඒ අතීතයේ විඳින වේදනාවත් පින්වත්නි ඒකත් ඉතින් ආධ්‍යාත්මික වේදනාවක් වෙන්න පුළුවන්, බාහිර විඳීමක්, එක සැප දුක වශයෙන් මොනවා හරි කමන්නේ. ඒක සිවුම් වේදනාවක් වෙන්නත් පුළුවන්, ඒ වගේම ගොරෝසු වේදනාවක් වෙන්නත් පුළුවන්, ඒ වගේම උසස් වේදනාවක් වෙන්නත් පුළුවන්, හීන වේදනාවක් වෙන්නත් පුළුවන්. ඒ වගේම යාට අයත් ඉඳින සියලු වේදනා වේදනා වශයෙන් තමයි සිහි කරන්න වෙන්නේ. එක්ක රූපයක් සිහි කරනවා, එක්ක විඳීමක් සිහි කරනවා, එක්ක සංඥාවක් සිහි කරනවා. අතීතයේ සංඥාවක් කියන්නේ අතීතේ හඳුනාගත් දෙයක් සිහි කරනවා. හඳුනාගත් දේවල් තියෙනවනේ ලෝකේ. එක්ක හඳුනාගත් දෙයක් මුල් කරගෙන එයා සිහි කරනවා. හඳුනාගත් දේවල් සිහි කරනවා කියලා කියන්නේ එක්ක රූප සංඥාවක් වශයෙන් හඳුනාගත් දෙයක්, එක්ක ශබ්ද සංඥාවක් වශයෙන් අතීතේ හඳුනාගත් දෙයක්, එක්ක ගන්ධ සංඥාවක් වශයෙන් හඳුනාගත් දෙයක්, එක්ක රස සංඥාවක් වශයෙන් හඳුනාගත් දෙයක්. ඒ කාලේ අපි මෙහෙම කෑවා. ඒ කාලේ අපේ ගෙවල් වල මේ දේවල් ලිව්වා. දැන් ඒවා උයන්න කට්ටිය දන්නේ නැහැ. ඒ කාලේ අපි මේ විදියට කෑවා. ඒවා හරි රහයි. දැන් මේ විදියට රහට හදන්න බෑ. ඒ කාලේ කෙසල් ගිරියක් කෑවත් හරිම රසයි. නමුත් අද කෙසල් වල රස නැහැ. මේ විදියට බලන්නකෝ. රස වශයෙන් හඳුනාගත් දෙයක් සංඥාවක් නේ කල්පනා කරන්න වෙන්නේ. සංඥාවකට වඩා වැඩි දෙයක් අතීතයේ අපිට කල්පනා කරන්න ලැබෙන්නේ නැහැ. දෙබලන්නේ කෝ අතීතේ රූපයක්, අතීතේ වේදනාවක්, අතීතේ සංඥාවක්, අතීත සංකාරයක්, අතීතේ සිතුවිලිනේ ආයකල් පරිකල්පන හදන්න වෙන්නේ. අතීතේ හිතපු දෙයක්, අතීතේ ඇතිවෙච්ච සද්ධාාවක්, සීලයක්, වෛරයක්, ක්‍රෝධයක්, එහෙමත් නැත්නම් ද්වේෂයක්, පටිගයක්, මේ විදියට ඇතිවෙච්ච අතීත සිතුවිලි ටිකක්, එක්ක ආදරයක්, එක්ක සෙනෙහසක්, මේ විදියට අතීතේ ඇතිවෙච්ච සිතුවිල්ලක්, ඒ සංස්කාර ටිකක් නේ, ඒ අද්දකපු අද්දකීම මුල් කරගෙන හිතේ ඇතිවෙච්ච සිතුවිලි ටිකක් ආයෝ උපකල්පන හදා කල්පනා කරන්න වෙන්නේ. ඒ වගේම පින්වත්නි එක්ක අතීතේ විඥානනයක්, විඥාන අතීතේ විඥානස්කන්ධය මේ බඳුයි. අතීතේ විඥානනේ මම අපි මේ විදියට විඥානනේ කළා. විඥානනේ කියන්නේ විශේෂයෙන් දැනගන්නවා කියලානේ. අපි ඒ කාලේ මේ විදියට රස වශයෙන් දැනගත් ආම්බිලම්පි විජානාති, ඇඹුල් රස මෙහිමයි, කාරිකම්පි විජානාති කර රස මෙහිමයි, අකාරිකම්පි විජානාති කර නොවන රසේ මෙහිමයි, ලෝණකම්පි විජානාති ලුණු රස මෙහිමයි කිය කිය එක්ක අතීත දිව මුල් කරගෙන, දිවම නෙමෙයි ඇස මුල් කරගෙන විශේෂයෙන් හඳුනාගත් දෙයක්, කන ඇස මුල් කරගෙන පාට වශයෙන් හඳුනාගත් දේවල්. මේ විදියට පින්වත්නි මේ විඥානනයක්, විඥානයක්, විඥානස්කන්ධයක් තමයි සීකරන්න වෙන්නේ. ඉතින් හරිනේ එහෙමනම් අතීතයේ මොන දෙයක් සිද්ධ කළත් එක්ක රූපයක් හරි විඳීමක් හරි හඳුනා ගැනීමක් හරි සිතුවිලි ටිකක් හරි සංස්කා මේ විඥානය විඥානනයක් හරි නම් සිහි කරන්න වෙන්නේ මේ ටිකමනේ. අනාගතයටත් එන්නේ, අනාගතයටත් එක්ක අනාගතය ගැන ලෝකේ හීනමවනවා නම්, අනාගතයේ සැලසුම් කරනවා නම්, අනාගතයේ ඊටාම හොඳින් සැලසුම් කරන මිනිස්සෙගේ අනාගත සැලසුම දිහා බලනකොට අයිකෝරු අනාගත මගේ රූපේ මේ බඳු වෙනවා නම් හොඳයි. ඒ කියන්නේ රූපේ ගත්තත් එයා විවිධ විදියට අනාගතේ රූපයක් ගැනමයි කල්පනා කරන්නේ. අනාගතේ විඳීමක් ගැනමයි කල්පනා. ඒතකොට අනාගත රූපේ කියන්නේ මේ අනාගත රූපේ ළඟ රූපයක් හරි, ඒ කියන්නේ මගේ රූපේ හරි, බහිද්දාවා එළිය රූපයක් හරි, ඕලාරිකංමා සුකුමංවා,
ඕලාරික රූපයක් හරි ඒ කියන්නේ ගොරෝසු රූපයක් හරි සියුම් රූපයක් හරි හීනංවා පණීතංවා හීන රූපයක් හරි උසස් රූපයක් හරි ඊට පස්සේ භාග්‍යතුන් හන්සේ මතක් කරනවා දුර දුරේ සාන්තිකේවා දුර රූපයක් හරි සමීපේ රූපයක් හරි සම්බං රූපං මේ සියලු රූප තමයි සිහි කරන්න වෙන්නේ අනාගතේ මගේ මගේ රූපේ මෙහෙම වෙනවා නම් හොඳයි මගේ දරුවගේ රූපේ මෙහෙම වෙනවා නම් හොඳයි මගේ ආදරවන්තයාගේ රූපේ රූපේ කිව්වම ඉතින් රූපෙත් එක එකව තියෙනවනේ මගේ කොණ්ඩේ මෙහෙම අනාගතේට හැදෙනවා නම් හොඳයි හැම හැදෙනවා නම් හොඳයි මගේ දත් ටික හැදෙනවා නම් හොඳයි මේ විදියට මගේ නියපොතු මේ විදියට හැදෙනවා නම් හොඳයි කියා මම කෙට්ටු වෙනවා නම් හොඳයි මහත් වෙනවා නම් හොඳයි මේ විදියට අනාගත රූපයක්මයි කල්පනා කරන්න වෙන්නේ අනාගතේ විඳින්න දෙයක්මයි උපකල්පනය කරන්න වෙන්නේ මට සැප වේදනා හම්බ වෙනවා නම් හොඳයි ওই විදියට ඉතින් අනාගතේ වේදනාව සම්බන්ධව ඒ වගේම අනාගතයට හඳුනාගත්තා මං අනාගතයට ඇති වෙන සංඥා රූප සංඥා ශබ්ද සංඥා ආදි වශයෙන් ඇති වෙන සංඥා මෙහෙම වෙනවා නම් හොඳයි මේ විදියට බලනකොට පින්නත් අනාගතයටත් පංචස්කන්ධයක් පිළිබඳව නිපුද්ගලයා යන්නේ අනාගතයේ අනුව යනවා ඒකට කියන්නේ නප්පටි කංකේ අනාගතං අනාගත ස්කන්ධයන් අනුව යන ගතිය නතර කරලා දැම්මට පස්සේ ඒ නතර කරලා දානවා කියන එක ඒක නිකම්ම වෙන්නේ නැහැ අතීත ස්කන්ධයන් අනුව යන එකයි අතීතං අතීතං නාන්වාගමී අතීතයන් අතීත සංඛාරානුව අපි එක්ක යනවා ඔය පංචස්කන්ධය කියන ස්වභාවය අනුව එක්ක අනාගත සංඛාරානුව යනවා ඒක එහෙම යනවා යන්නපා කිව්වට ඒක නවතින්නේ නැහැ ඒක ඇත්ත කතාව අපි තේරුම් ගැනීම තුල තමයි එබඳු තමන්ගේ මනස දුවන ගතියක් නවතින්නේ දැන් මේ වගේ සමාහිත බවක් හැම ශ්‍රාවකේකුණම එයාගේ වයස තත්ත්වය අදාළ නැහැ හැම ශ්‍රාවකේක්ම තමන්ගේ හිත සමාහිත කරගන්න උනන්දුවක් තියනවා නම් ඒ කියන්නේ මේ තමන්ගේ ජීවිතය තමන්ව පරිස්සම් කරගන්න තමන්ට මේ බොහෝ දුක්සහිත අර්බුදකාරී සාංශාරික ජාලයෙන් ගැලවීම පිණිස නිදහස් වීම පිණිස මුකාකරී උනන්දුවක් තියෙනවා නම් එයා මේ බුදුරජාණන් වහන්සේ මතක් කරනවා යථා භූතම් පජානාති රූපස්ස සමුදයං චත්තංගමං මේ රූපේ හට ගැනීමයි නිරුද්ධ වීමයි දැක ගන්න ඕන වේදනාවේ හට ගැනීමයි නිරුද්ධ වීමයි දැක ගන්න ඕන සංඥාවේ හට ගැනීමයි නිරුද්ධ වීමයි දැන ගන්න ඕන සංස්කාරයන්ගේ හට ගැනීමයි නිරුද්ධ වීමයි දැන ගන්න ඕන විඥානයේ හට ගැනීමයි නිරුද්ධ වීමයි දැන ගන්න ඕන දැන් මේ දේශනාව ටිකක් ගැඹුරුයි වගේ හිතෙන්න පුළුවන් එතකොට මේ රූපේ හට ගැනීම කුමක්ද? අනේම කල්පනා කරනවා. කෝච බික්කවේ රූපස්ස සමුදය රූපේ හට ගැනීම කුමක්ද? ඔන්න රූපේ හට ගන්න විදිය කියනවා. බාගතුන හසි දේශනා කරන විද බික්කවේ බික්කු අබිනන්දති අබිවදති අජ්ජෝසාය තිට්ඨති. යම් කෙනෙක් රූපේ සතුටෙන් පිළිගන්නවා නම් රූපේ අගය කරනවා නම් අගය කරමින්ම කතා කරනවා නම් රූපේටම බැහැගෙන ඉන්නවා නම් ඒ කියන්නේ රූපේ මම රූපේ මගේ ආත්මය මමයි රූපයයි එකයි මේ මගේ රූපය මේ මගේ අම්මගේ රූපය කියලා බාහිර රූපත් යාල්නවා මෙන්න මේ රූපය සතුටෙන් පිළිගන්නවා නම් අගය කර කර කතා කරනවා නම් රූපයට බැසගෙන ඉන්නවා නම් ඒ බැහැගෙන ඉන්න ශ්‍රාවකයා ඒ බැහැගෙන ඉන්න එක තුල තමයි රූපය හටගන්නේ නැවත නැවත රූපය හටගන්නවා එතකොට යම් දවසක රූපය සතුටෙන් පිළිගත්තේ නැත්නම් අගය කළේ නැත්නම් බැසගෙන හිටියේ නැත්නම් පින්නතෙන් රූපේ හටගන්නේ නැහැ. භාග්‍යතුනාසි මතක් කරනවා රූපං අබිනන්දති අබිවදති අජ්ජෝසාය තිට්ඨති රූපේ සම්බන්ධව බැහැගෙන ඉන්නවා රූපේ අගය කරන රූපේ අගය කරමින් කතා කරනවා බැහැගෙනත් ඉන්නවා රූපේට සතුටින් පිළිඅරගනිමින්. ඊට පස්සේ භාග්‍යතුනාසි මතක් කරනවා තස්ස රූපං අබිනන්දතෝ අබිවදතෝ අජ්ජෝසාය තිට්ඨතෝ uppajjati nandi. පින්වත් මහණෙනි මේ රූපේ යම් කෙනෙක් සතුටින් පිළිගනිද්දී එය අගය කරමින් කතා කරනකොට රූපේ සතුටෙන් පිළිගන්නවා පිළිගනිමින් පිළිගනිමින් ඒක අගය කරමින්ම කතා කරනවා ඊට පස්සේ ඒකට බැහැගෙන ඉන්නවා එයා අන්නේ බැහැගෙන ඉන්නකොට රූපේට බැහැගෙන ඉන්නවා කියලා කියන්නේ මේ මම මගේ ආත්මය කියලා බැහැගෙන ඉන්නවා දැන් මේකේ මම මගේ ආත්මය කියලා අල්ලන්න මොකක්වත් තියෙනවද මේ රූපේ අපි හිතනවා තියෙනවා කියලා ඇත්තටම බින්වත්නි මේ රූපේ හිම එකක් නැහෙනි මේ රූපේ මම මගේ ආත්මේ මගේ දෙයක් කියලා හිතනවනම් මට ඕන විදියට තියෙන්න පාය මේ රූපේට වයසට යනවනි මේ රූපේ ලෙඩ වෙනවනි සෙම් ප්‍රතිශාවක් හැදෙන එක පුළුවන් ද නතර කරගන්න මේ රූපය දිරල යනවනි කළු පාටට තිබුණ හොඳට තිබුණ කෙස් ටික සුදු පාට වෙනවනි හොඳට තිබුණ දත් ටික ගැලවිලා යනවනි හොඳට තිබුණු ශරීරය දැන් අපි දැක්කා පහුගිය කාලේ රූපේ වෙනුවෙන් බොහෝ මිනිස්සු අරගල කරගන්නවා රූපේ මුල් කරගෙන ඇතිවෙච්ච කිරුලකට ඇතිවෙච්ච අර්බුදේ මතකයිනේ ඔබට පහුගිය දවස්වල
රූපේ කෙරේ බැසගෙන ඉන්නේ නැති තැනක ඒ ගැන ආසාවක් තිබුණා නම් රූපේ ගැන ඒ ආසාව නැති වෙලා යනවා පින්වත් මේ උතනනේ ආසාව නැති වෙන්නේ ඒ ආසාව නැති වෙච්ච තැනක දැන් රූපේ ගැන මට විශේෂ අදහසක් නෑ දන්නවා දිරනවා වැහැරෙනවා කඩා වැටෙනවා බිඳ වැටෙනවා ඉන්ද්‍රියන්ගේ පරිපාකයක් තියෙන්නේ මෝරල යනවා මේ ස්කන්ධයන් ඕන වෙලාවක කඩා වැටලා යන මේ කතාව එයා දන්නවා ඇත්ත කතාව දන්නවා දැන් අර ධර්මී හිනහඬ ඇහිලායි මේ නැගිටලා ඉන්නේ දැන් ඒ නැගිටීමත් එක්ක තස්ස නන්දි නිරෝධා උපාදාන නිරෝධෝ අනි ආසාව නිරුද්ධ වෙච්ච තැනක එතන පින්වත්නි නිරෝධා උපාදාන නිරෝධෝ තස්ස නන්දි නිරෝධා උපාදාන නිරෝධෝ ආසාව නිරුද්ධ වීමෙන් සම්පූර්ණේම උපාදානේ කියන්නේ බැඳී යාම නිරුද්ධ වී යනවා බැඳී යාම නිරුද්ධ වී ගියාට පස්සේ උපාදාන නිරෝධෝ භව නිරෝධා උපාදානේ නිරුද්ධ වෙනකොට භවය නිරුද්ධ වෙනවා භව නිරෝධෝ ජාති නිරෝධා භවේ නිරුද්ධ වෙනකොට කියන්නේ විපාක පිනිස කර්ම හැදෙන తত্ত্বය නිරුද්ධ වී යනකොට එතන ජාතිය නිරුද්ධ වෙලා යනවා ජාතිය නිරුද්ධ වී යනකොට ජාති නිරුද්ධ වෙනකොට ජරා මරණ ශෝක පරිදේව දුක් දුම්නස් හැඬීම් වැළපීම් කෑ ගහනේවා අඬනේවා ඔක්කොම ප්‍රශ්න ටික නිරුද්ධ වෙලා යනවා එහෙමනම් ඔබට එක දෙයක් මේ කාරණා ඇසුරෙන් එක කාරණයක් මෙතන තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕන ඒ එකම කාරණේ තමයි මේ සියල්ල තුලම හටගෙන නිරුද්ධ වෙන ස්වභාවයක් තියෙන. දැන් අපි මේ කතාව අද දැන් ඔබට දේශනා කළේ රූපය සම්බන්ධ කාරණයක් විතරයි. හැබැයි මේක සියලු මේ පංචස්කන්ධයටම ඔබ ගලප ගලපා බලන්න ඕන. අයම් භික්කවේ රූපස්ස අත්තංගම මෙන්න මේ කතාව තමයි රූපේ අත්තංගම රූපේ නිරුද්ධ වීම කියලා කියන්නේ. මේ සමාධිය වඩන හැම කෙනෙක්ම ඒ කියන්නේ මේ කුසල් සිතක එකඟතාවයක් හදාගත්ත සෑම බුද්ධ ශ්‍රාවකෙක්ම මේ යථාර්ථය අවබෝධ කිරීම පිණිස වැඩපිළිවෙලක් හදා ගන්නවා. හැබැයි අපි මතක තියාගන්න ඕනේ මේ සමාධිය වඩන හැම කෙනෙක්ම යථාර්ථය අවබෝධ කරනවාම නිමි. මොකද බුද්ධ කාලෙත් සමාධිය වඩපු වෙනත් අය ඉන්නවා. දැන් අදත් ඔය ඉන්නේ යෝග ක්‍රමෙහිම හුරු කරන්නේ. ඒ තුලත් යම් කිසි සමාහිත බවක් තියෙනවා. හැබැයි එවැනි සමාහිත බවකින් මේ පංචස්කන්ධයේ උදේවැය දැකලා සාංසාරික ජාලයෙන් ගැලවෙන විදිහේ කතාවක් ලෝකේ කවදාවත් මුණ ගැහෙන්නේ නැහැ. ඒ නිසා අපට මුණ ගැහිච්ච මේ දාර්ශනික කියවීම දාර්ශනික කතාව අපට ඉතාම වැදගත් දෙයක්. මොකද මේ පණිවිඩය තමයි බුදු කෙනෙක් නානා පරයයන් අපට දේශනා කරන්නේ. මේ පංචස්කන්ධයේ උදේවැය එහෙමත් නැත්නම් පංචස්කන්ධයේ සමුදයයි අත්තංගමයයි දැනගත්තේ නැති වුණොත් එහෙම ඒ දැනගත්තේ නැති ශ්‍රාවකයෙක් තුල නිවීමක් අත්දකින්නවා මම නිවිල යනවා මම සුවපත් වෙනවා මං කවදා හරි මේ ඔබ වහන්සේලා ඔය කියන ධර්මයේ අත්විඳිනවා කියලා මල් ලක්ෂ ගණන් පූජා කළත් මල් වට්ටි දහස් ගාණක් පූජා කළත් ඖෂධ පූජා 108ක් නෙමෙයි ලක්ෂ ගාණක් පූජා කළත් එයාට කවදාවත් මේ කියන පණිවිඩය මේ කතාව දැනගන්න නැතුව මං කියන්නේ ඖෂධ පූජා මල් පූජා තිසත්ත්‍ය ඥාන පූජා ආසු මහ ශ්‍රාවක පූජා ආදී මේ ලෝකේ ජනප්‍රිය පුද පූජා ටිකෙනුත් අපට යම් උපකාරයක් යම් උදව්වක් යම් තල්ලුවක් හම්බ වෙයි ඒක ඉතාම ස්වල්ප තල්ලුවක් ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිහිට සම්පූර්ණයෙන්ම ලඝු කරන්නේ ප්‍රඥාවන්තයෙකුට මහණෙනි මේ ධර්මයේ තියෙන්නේ ප්‍රඥාවන්ත කෙනාටයි පඤ්ඤාවන්තස්සායන් දම්මෝ නායන් දම්මෝ දුප්පඤ්ඤස්ස කිව්වේ ඒකයි මහණෙනි මේ ධර්මයේ තියෙන්නේ ප්‍රඥාවන්ත කෙනෙකුට මිසක් ප්‍රඥාව පිරිහිච්ච ප්‍රඥාව දුර්වල වෙච්ච ශ්‍රාවකයෙකුට නෙමෙයි කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ ඒකයි දැන් මේ කතාව පින්වත්නි මේ දියුණු තාක්ෂණික ලෝකයේ කෙරෙහි ලුහු බඳිනවා කියලා එහෙම කෙනෙකුට මේක තේරෙන්නේ නැහැ මේ ලෝකයේ විවිධ දැනුම් පරාසයන් පිළිබඳ මට විශාල අවබෝධයක් දැනීමක් තියෙනවා කියලා එහෙම තේරෙන්නේ නැහැ මේකට හොඳ විදර්ශනා ඥානයක් වැඩිලා තියෙන්න ඕන ඒතර විදර්ශනා ඥානයක් වැඩිච්ච ශ්‍රාවකෙක් මේ වැඩපිළිවෙල ඉදිරියට කරගෙන යනකොට ඒ නිවීම Tamanටම අත්දකින්න ලැබෙනවා මන් තුල ඇතිවෙන කැළඹීම වේගයෙන් අඩු වෙනව නේද මම වේගයෙන් මගේ හෘද සාක්ෂිය නිවීමක් ඇති වෙනව නේද මේ ලෝකයේම කැළඹුණත් මම කැළඹෙන්නේ නැහැ නේද මේ සම ලෝකේ බොහොම සම කෙනෙක් විදියට මට යලීම් ගැටීම් නැතුව අවිඥා දෝමනස්ස නැතුව මේ ධර්මයත් එක්ක නැගිටපු ශ්‍රාවකෙක් විදියට මට පෙනී ඉන්න පුළුවන් නේද කියන හැඟීම තමන් තුළ ඇති වුණාට පස්සේ වේගයෙන් තමන්ගේ අභ්‍යන්තරයේ නිවීම ඇති වෙලා
ඒ නිවිච්ච තැනක මේ ලෝකයේත් එක්ක නොයල්ම ඇති වෙලා ලෝකයේත් එක්ක නොයල්ම ඇති වුණා කියලා අපි මෙතනින් කතා කරන්නේ එයා සම්පූර්ණ මේ ගෘහස්ත ජීවිතයේ ගෙවන ශ්‍රාවකයෙක් නම් දැන් ගිහි ගෙදර අතෑරලා කැලේකට යනවා කියන අදහස නෙමෙයි නමුත් මේ ලෝකේ යථාර්ථයට විවෘත වෙනවා අර අපි මුලින් මතක් කළා වගේ යථා භූතං පජානාති ලෝකේ ඇත්තම කතාව එයාට තේරෙනවා මොකද්ද ඇත්ත කතාව ලෝකේ අනිත්‍ය වෙලා යන්නේක ලෝකේ සියල්ල තුල පවතින ස්ථාවර බවක් නැති ස්වභාවය ලෝකේ ඒ ස්ථාවර බවක් නැති අනිත්‍ය ස්වභාවය නිසා අනිත්‍ය නම් ඒ අනිත්‍ය නිසා පවතින දුක්ඛදායක ස්වභාවය දුක ලුහු බඳිනවා කියන ස්වභාවය දුක නම් ඒ දුක පවතින තැනක මමය මාගේය මගේ ආත්මය මගේ දරුවාය මගේ බිරිඳය මේ විදියට මගේ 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 කියලා අල්ලන්න ලෝකේ කිසි දෙයක් නැ නේද කියන කල්පනාව ඇති වෙනවා ඒ කල්පනාවට විවෘත වුණාට පස්සේ ආ සියල්ල තුල හට ගැනීමත් සියල්ල තුල නිරුද්ධ වීමත් කියන ලෝක ස්වභාවය අත්දකින්න ශ්‍රාවකයෙක් වෙනවා එවැනි ශ්‍රාවකයෙකුට මේ ජීවිතය ඉතාම සුන්දරව ගෙවලා දාන්න පුළුවන් ලෝකේ මොනතරම් ලෝකයා කතා කරන අතෘප්තිදායක අසුන්දර අත්දැකීම් ලෝකයෙන් ඔහුට මුණ ගැහුණත් ලෝකේ ඉතාම සුන්දර ශ්‍රාවකයෙක් විදියට ඉතාම ධර්මයත් එක්ක නැගී හිටිය ශ්‍රාවකයෙක් විදියට ඔහුට මේ ජීවන චර්යාව ගෙවන්නට මේ ධර්මීය උපකාර කරගන්න පුළුවන්කම තියෙනවා එවැනි ශ්‍රාවක භාවයක් පිණිස අද මේ බුද්ධ දේශනාව ඔබ හැම දිනාටම උපකාර වේවා කියලා අදිෂ්ඨාන කරනවා ධර්මශ්‍රවණී කරපු ඔබ හැම දිනාටමත් ධර්මයේ තුලින් Tamange ජීවිතේ හදාගන්නට උනන්දුවක් කැමැත්තක් උත්තේජනයක් තියෙන හැම දිනාටමත් මේ ධර්මයේ Tamange ජීවිතයේ මත ගලපා ගන්නට ධර්මයේ නැමැති බීජය ඊටාම පරිස්සමින් පිරිහිච්ච ලෝකයක රෝපණය කරගන්නට ඔබට මේ දේශනා උපකාර වේවා කියන අදිෂ්ඨානෙන් අපි දේශනාව හමාර කරනවා ඔබ හැම දිනාටම තිරුවන් සරණයි